Hello everyone, හැමෝම සාදරයෙන් පිළිගන්නවා GraphicZ Reborn YouTube channel එකට. අද වීඩියෝෙන් ගෙනල්ලා තියෙන්නේ ඔයාලා හැමෝම හොයන්න ඔයාලා හැමෝටම වැදගත් වෙන TikTok trending template එක. අද වීඩියෝ එක ගැන කතා කරමු. subscribe කරන්න නැතිව subscribe කරන්න, යාළුවෝ share පාරක් දාලා වීඩියෝ හොඳ නම් like කරන්න. එනවා අපි යමු අද වීඩියෝ. I need a break. I'm staying strong, need to move on to be what I want. I'll keep dreaming on. I'm staying strong, need to move on to be what I want. I'll keep dreaming on. හරියල්නේ ඉස්සෙල්ලාම කරන්න ඕන මෙන්න මේ link එකේ තියෙනවා මගේ comment box එකේ පළවෙනි comment එකේ. එන්නේ link එකේ මේ file එකයි මේ music කියන file එක download කරගන්න ඕනේ. මෙන්න මේ template කියන file එකේ link එක click කරාට පස්සේ ඔයාලා මේ website එකට load වෙනවා. ඊට පස්සේ මෙතන use template in Capcut කියන එක click කරාට පස්සේ මෙතනින් open කරනවා. open කරනෝනේ. ඊට පස්සේ ඔයාලට කැමති ෆොටෝ ටික මෙතනින් select කරලා දාගන්න පුළුවන්. මම මෙතනින් කැමති ෆොටෝ ටික select කරගෙන දාගන්නවා. පස්සේ මෙන්න මේ විදිහට මේ ෆොටෝ ටික දාගත්තා. මෙතනින් ගොඩක් ෆොටෝ තිබ්බට ඔයාලට දාන්න පුළුවන් ෆොටෝ හතර ඒ හතරම තමයි මාරු වෙන්නේ. ඊට පස්සේ ෆොටෝ හතර select කරාට පස්සේ preview කියන එක click කරනවා. ඔයාලගේ වැඩේ ඉවරයි නම් මෙතන export දෙන්න පුළුවන්. මෙතන මේ විදිහට ආවොත් එහෙම save to device click කරොත් එහෙම Capcut එකේ watermark එක වදිනවා. save share කරලා TikTok එකෙන් share කරලා save කරනවා නම් watermark එක වදින්නේ. මෙන්න මේක ඔයා click කරන්න ඕනේ. ඊට මේ විදිහට export වෙනවා. export ඉවර වෙච්ච ගමන් TikTok open වෙනවා. ඊට පස්සේ එතනින් ඔයා TikTok එකෙන් අයින් වෙලා මේ විදිහට ආය ආවම project කියන click කරන්න. ඊපස්සේ ඔයාලා export කරගන්න. video කියන click කරන්න. ඊපස්සේ ඔයාලා බලන්න මේ විදිහට තමයි video එක තියෙන්නේ. video එක මේ විදිහට තියෙද්දි මේ video එක click කරාට පස්සේ මේ විදිහට stack වෙනවා. මෙතනින් volume කියන එක click කරනවා. volume ගියාට පස්සේ මේ විදිහට ඔයාලා ශබ්ද වැඩි කරන්න පුළුවන් අඩු කරන්න පුළුවන්. මෙතනින් බිඳුවක් දාන්න අඩු ගන්න ඕනේ. ඊට පස්සේ ඕකේ දීලා මේක add audio කියලා වල වෙන විදිහට අන්න ඒක click කරාට පස්සේ මෙතන sounds කියනවා. ඊට පස්සේ මෙතන file එකක් තියෙන ඒ icon එක click කරලා මෙතනින් from files කියන එක click කරනවා. from files කියන එක click කරලා පස්සේ import from files කියලා එකක් එනවා. මේක click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ file list එනවා. එතන ඔයාලා කොහොමද file එක click කරනවා මම slow up කරන එක open වෙනවා. ඔබට මම පස්සේ මෙන්න මේ විදිහට යට ලිස්ට් එකක් තියෙනවා. එතන ඔයාලා ඔළුවේම ඇඩ් කරගන්න. හරියන්නේ අද මේ වීඩියෝ ඉවරයි. මෙතනින් අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා. ඔයාලට සුබ දවසක්.